ආයුබෝවන්, සුබ උදෑසනක් වේවා. කරවත්තට පෝෂණය යන මාතෘකාව පිළිබඳ අද දවස සින්තනය දේශවල මුළු ලෝකෙම ඉන්න මිනිසුන්ට හැමදාම සතුටින් ඉන්න කැමති. ඉතින් එයාලාට සතුටින් ඉන්න පාර දන්නේ නැතුව හිටිය නිසා තමයි එයාලා අසතුටින් ඉන්නේ. එයාලා සතුටින් ඉන්න ඕන නම් එයාලා අතුල දැනගන්න ඕනේ, පින් වැඩ කරන්න ඕනේ. කොහොමද පින් වැඩ කරන්න පුළුවන්? ඒක එයාලා දැනගන්න ඕනේ. එයාලා කොහොමද පින් වැඩ කරන්න පුළුවන් දැනගන්න පුළුවන් නම් එයාලාට සතුටින් ඉන්න මාර්ගය දන්නවා වගේ අපලා තේරුම් ගන්න පුළුවන්. නැත්තම් එයාලාට ගන්න බැරි වෙයි.